මගේ අම්මා රෝග අතුර වුවත් ඇය පූර්ණ ජීවිතයක් දුන්නා. ඒ ජීවිත ආభాසයෙන් මං ලෝකේ දිනුවා කියලා අම්මටත් අද සතුට හිතෙනවා ඇති කියලා මං හිතනවා. ඕනෑම මිනිහෙකුට මේ සමාජය ඇතුලේ ලොකු කාර්යභාරයක් කරන්න පුළුවන්. ඒක ප්‍රායෝගිකයි. මං දුප්පත් පැලක යාචක පවුලක අනුර කුමාර දිසානායක ජනාධිපතිතුමා දුප්පත් පැලක යාචක නොවුනත් මම ලෝකෙ වටේම ගියා. ජනාධිපතිතුමා මේ ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජයේ ජනාධිපතිත් වුණා. මේක ගොඩනගන්න මහන්සි ගන්න. මෙව් වැටෙන්න වලක් නැතුව අන්තිම වලට වැටුණට පස්සේ හරි ඔබතුමාගේ වටිනාකම දැකලා ඔබතුමාට රජකම දීලා තියෙනවා. ලස්සන ශ්‍රී ලංකාවක ස්වයංපෝෂිත මිනිස්සු, සන්තෝෂයෙන් ජීවත් වෙන මිනිස්සු, මතු පරම්පරාවට කාටවත් අතපාන්නේ නැති මිනිස්සු ජාතියක් කරන්න පුළුවන් නම් හොඳයි.